විටා පීසා කොළඹ අවුට්ලට් එකේ. අපි කට්ටියකින් පොඩ්ඩක් අහලා බලමු මොකද්ද වැඩිම ආස පීසා කියලා. මේ ඔයා කැමතිම ආස පීසා මොකද්ද? ලස්සන ගෑනු ළමයි හතර දෙනෙක් ඉන්නවා. අපි ඒ දෙන්නෙන් අහමු. මම ඔයාලා පොඩි ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? හරි. ඔයාලගේ විටෝ එකේ කැමතිම පීස් එක මොකද්ද? Hot and spicy. එයාලගේ වැඩිම ආසම පීස් එක hot and spicy chicken එක. මේ සුමිතයි වැඩිම ආස පීස් එක මොකද්ද? මං ආස මල්ලි ඕල් මීට් එකේ තියෙන මේ. ඕල් මීට් එක කතේ අරන්මයි එයා යන්නෙත්. මේ අපි දැන් අහමු අපේ ස්ටාෆ් එකේ තව එක්කෙනෙක්ගෙන්. පුරුදු ඉන්න ළඟ පුරුදු පුරුදු. මොකද්ද මේ විටෝ පීස් එකේ තියෙන ආසම පීස් එක වගේ? ආසම පීස් එක ඕනම මීට් එකක් කනවා නම් ඉතින් ඕල් මීට් එක තමයි. ඕල් මීට් එක. සුමිත අයියත් ඕල් මීට් එක. ඔයාගේ ආසම වැඩිම පීස් එක මොකද්ද? ෆෝර් චීස් එක. ෆෝර් චීස් එක. මෙන්න වෙනස අර රහක් ආ. අපි අවුට්සයිඩ් ඒරියා එකට අපි මුලින්ම ඉන්නවා ගීත් මල්ලි. ගීත් මල්ලි. ඔයා වැඩිම ආස පීස් එක මොකද්ද? රුස්ටිකා. රුස්ටිකා. අම්මට සිරි. වෙනත් රසයක් එයාගෙත්. අපි මෙහෙර. මේ නෑ නෑ පොඩි එනා. මේ එනා. ඈ? ආසම පීස් එක මොකද්ද? ඕල් මීට් එක. ඕල් මීට් එක. එයාගෙත් ආසම පීස් එක ඕල් මීට් එකලු. විටෝ පීස් එකේ ආසම පීස් එක මොකද්ද? මම නම් ආස ටූනා ඇන්ඩ් ඔනියන් එක. ටූනා ඇන්ඩ් ඔනියන්. වාව්. ඒක පට්ට ඈ. මම ආසම පීස් එක කොහෙද තියෙන්නේ කියලා. ආසම පීස් එක මොකද්ද? විටෝ පීස් නේ. විටෝ පීස් එකෙන් තමයි ආසම පීස් එක කන්නේ. ආසම පීස් එක මොකද්ද? නෑ. අපි මේ දෙන්නගෙනුත් අහලා බලමු වැඩිම ආස පීස් එක මොකද්ද කියලා. එක්ස්කියුස් මී. ඔයාලා විටෝ එකේ වැඩිම ආස පීස් එක මොකද්ද? Bacon and cheese pizza. Bacon and cheese. ඔයාගෙත් ඒකමද? ඔව් මගෙත් ඒක. එයාලා ආස බේකන් ඇන්ඩ් චීස් එකට. දැන් තමයි අමාරුම ප්‍රශ්නෙක වැටලා ඉන්නේ. විටෝ එකේ පීසා හදන අයියලාගෙන් අහමු වැඩියෙන්ම ආස පීසා එක මොකද්ද කියලා. මුලින්ම අපේ උඩ දාන වැඩ දාන ලස්සන පීසා හදන අයියගෙන් අහලා බලමු මොකද්ද ආසම පීසා එක කියලා. කොන්නයි ආසම පීසා? Ciao bro. Pizza quattro stagioni, topping gorgonzola, topping emmentale, topping cascavallo. අම්මට ඔඩු. ඒක කොහොමද ඈ? බූන් බූන් බ්‍රෝ. අපි දැන් අහලා බලමු. දිමුතුගෙන් අහලා බලමු වැඩියෙන්ම ආස පීසා එක මොකද්ද කියලා. දිමුතු වැඩියෙන්ම ආස පීසා මං ආස වැඩියම රුස්ටිකා එකට. රුස්ටිකා. එයා ආස වැඩියෙන්ම ආස රුස්ටිකා එක. රිෂාඩ් අයියා ඔයා මොකද්ද ආස වැඩියෙන්ම පීසා එක? මාගරීටා. මාගරීටා. එයා ඔය වැඩි අපේ මිලන් මල්ලි වැඩියෙන්ම ආස පීසා මොකද්ද? ටොන්න සිපෝල. ටොන්න සිපෝල. කොළඹ අවුට්ලට් එකට ආව පික්මි එකෙන් මේ ටේක් අවේ එකක් ගන්න. අයියේ ආසම පීසා එක මොකද්ද? වික්ටෝ පීසා. විටෝ පීසා එයත් ආසම පීසා එක.